ලස්සන වටපොඩක් තියෙන මමාවේ ගාල්ල කුරුඳු ගැතන් ප්‍රදේශේ ඉඳලා ඒ අය එළියට බැහැලා කෑ ගහන්නේ අපිට අපිට තියෙන ප්‍රශ්නයකට නැද්ද එතකොට එහෙමනම් රාජපක්ෂලට සම්බන්ධ අය නේද ඒගොල්ලෝ පැහැදිලිවම එතකොට රාජපක්ෂලට විතරද මේ රටේ සුවපහසු ජීවත් වෙන්න පුළුවන් අපිට බැරිද අන්නේකින් තමයි මම ආවේ කිසිම දේශපාලනඥයෙක්වත් මම මෙතනට ගෙනාවේ නෑ බස් එකේ මම තනියෙන් ආවේ ටවල් එකේ ඉඳලා මේ බෙහෙත්වත් මම ගන්න නෑ මගේ ගාව බෙහෙත් තියෙනවා ඔක්කොම ගෙනාවා කෑම විතරක් ගන්න ගන්න තැනක් නැති හන්දා ඒත් මේ දවස් ටික තුනේ කෑ නැහැ මෙතන වාඩි වෙච්ච හන්දා මේක ලොකුවක් කන්න එපා පොඩ්ඩක් ඉන්න එක එතකොට ඒ රාජපක්ෂට සම්බන්ධයට විතරද අපේ රටේ සුවපහසු ඉන්න පුළුවන් ඒගොල්ලෝ ඊට බහින්න එකනේ දැන් යාලට ඡන්දය දීපු පිරිසක් නෙමෙයිද? ඒ කියන්නේ යාලට කැමැත්තෙන්නේ 69 ලක්ෂයක් ඡන්දය දුන්නේ. ඒ පිරිසෙන් තව කොටසක් ඔබ කියනවා දැන් 69 ලක්ෂෙම උතන ඉන්න මේ 69 ලක්ෂය ආයේ මෙතන නැහැ කියලා. ඔබට කියන්න පුළුවන්ද පැහැදිලිවම? ඔව් පැහැදිලිතාවයක් නැහැ අතර මේ. අපි කියන්න අමාරුයි එතනනේ. ඔව්. එතකොට දැන් මොකද්ද අතර මේ කිය වෙන්නේ? ඉස්සරහට දැන් මේ සත්‍ය මේක මේ කරගෙන විරෝධතාවය කරගෙන කරගෙන යනවා. ඉතින් ඒකේ අතරම ප්‍රතිඵලයක් තියෙයිද ඉස්සරහට? ප්‍රතිපලයක් තියෙන තැනට අපි ගන්න උත්සාහ කරන උපරිම මොනවා හෝ කළා ඒ කියන්නේ කඩා කප්පල්කාරී සමාජ විරෝධී නීති විරෝධී දේවල් නොකර උපරිම අපි එකතු වෙනවා මෙතන තරුණයෝ ගොඩක් ඉන්නවා අපි දකින්නයි මේ තරුණයෝ විතරක් මේ මෙච්චර ප්‍රමාණයක් විශාල ප්‍රමාණයක් ඇවිල්ලා තියෙන මොකද තරුණයෝ විතරක් විශාල ප්‍රමාණයක් කියන්නේ මං හිතන්නේ ඉස්සර වගේ නෙමෙයි දැන් සමාජ මාධ්‍ය හරහා පුංචි දෙයක් වුණත් එළියට යනවා කාටවත් මුකුත් කරන්න බෑ අපි තුම ඔබ මාධ්‍යකින් කියලා මොකද කියලා මම දන්නේ නැහැ එතකොට ඔයා බොරුවක් කරොත් කොහෙන් හරි එළියට එනවා ඔබ දැකලා ඇති ඒ ඒක තියෙන තරුණ අතරේ පිළිගන්නවද එතකොට තරුණයන් රවට්ටන්න බෑ දැන් මේ ඉන්න තරුණයා මේ කෑ ගල්ල ගොඩක් දුර ප්‍රදේශය ඇවිත් එතකොට අද හෙටම නම් මේක අපිට විසඳුම් දාහින්න පුළුවන්ද නැත්තම් තව අවුරුද්දක් දෙකක් යයිද ඔයා හිතන විදියට एक गैन मट पहली पोलिटिकल सैंस मम दाने ने मट दैन देट मम्मी मट दैनिक बलि मेघन कथाकरा पीरस दम अविधान बेरी पीरसेन मेतन वायस अभी तरुण अर दीवाल गेदरी निकल मट माँ कोपियान एक නෑ මම විවාහක නෑ මම කරන්නේ පුංචි රැකියාවක් සංගීත ක්ෂේත්‍රයේ මම ජීවත් වෙන්නේ හෝටල් එක සින්දු කියලා වෙඩින් එක පාටි එක ප්ලේ කරලා කැලිප්සෝ එකක් ගහලා ඊට පස්සේ මොනවාද මේ සවුන්ඩ්ස් ටිකක් හයර් කරලා අපිට අවුරුදු දෙකක් මේ රට රෝලිය ප්‍රශ්නින්ද ඒක කරන්න බැරි වුණා ඊට පස්සේ යන්තම් මේක ඉවර වෙගෙන එනකොට වැඩ ටික හැදීගෙන එනකොට මේගොල්ලෝ පිස්සු කරගෙන ගත්තා එතකොට අපිට වෙන වැඩක් කළා මම පාට් ටයිම් කරනවා ඉලෙක්ට්‍රිකල් ඉලෙක්ට්‍රිකල් කරලා ඇවිල්ලා රුපියල් 2000 ක 1500ක් කඩේට මං අහනවා රටේ තියෙන ආර්ථික ප්‍රශ්න සෞඛ්‍ය ප්‍රශ්න මේ ඒගොල්ලෝ අපිට දුක කියන්න මාධ්‍යවල මොකටද රජා පැහැදිලිවම ඔය නැගිටලා කෑ ගහනයි ටීවී වල මේ තෙල් නෑ මෙහෙම තමයි ප්‍රශ්න තියෙනවා ඉතින් ඒව කියන්න මොකටද අමාත්‍යංශය මම පුංචි ප්‍රශ්නයක් අහනවා ආගේ අපේ රටේ හැම අවුරුද්දෙම මැයි වලට ලක්ෂ ගාණක් අවතන් එනවා මේක පොඩි දෙයක් නෙමෙයි. දැන් ඔයාලා අතර කවුරුහරි කෙනෙක් මේ දවස්වල යෝජනා කරගෙන යනවද එහෙම අදහසක් නුකුත් නැහැ. තාම අපිට ඒ ගැන හොයන්න බෑ. අපි මම මෙතන දැන් දවස් 3-4ක් ඉන්නවා. ගෙදර බලලා ආවේ. ඒ ගැන අපි දැනුවත් වෙනවා. මෙතන නැහැ කවුරුත් මේ පාක්ෂිකයෝ. ඒකින්ද හැම මේක ඇවිල්ලා නිර්පාක්ෂික. සමහරු කියන්න හදනවා කවුද ගෝඨාභයගේ එතනවල මුදලාලි කියනවා මේක කරන්නේ විපක්ෂයෙන් කියලා. මේක විපක්ෂයෙන් කරන්නේ නැහැ. හේතුව එයාට ඕන එයාලගේ එයාලට යැපෙන විතරයි මේ රටේ. අපි මං තව දෙයක් අහනවා. ගෝඨාභය මේ රටට ආදරේ නම් එයාගේ ළමයි අයි ඇමරිකාවේ ඉන්නේ. අපිත් එක මෙහෙ තියන්නකො. මෙතන නෙමෙයි. ඔව්. මේ පාරේ නෙමෙයි. මෙහෙ ස්කෝල වල යවලා මෙහෙ රෙජිස්ටර් කරලා මෙහෙ චන්දනාමලයකට දාලා මෙහෙ ඉන්න කියන්නකො. මට අන්නේ ප්‍රශ්න ඔබට උත්තරයක් දෙන්න පුළුවන්ද? මෙතරම් මම මියුසික් සම්බන්ධයෙන් පුදුම ආසාවකින් රටකට යන්න මට ඒ අවස්ථාව ගන්න බැරි වුණා. එතකොට මේගොල්ලෝ රටවල ජීවත් වෙන්නේ මේ රට ගැන අදරෙන් පපුවට ගහන්නේ කොහොමද? මං කියන්නේ මේගොල්ලෝ හරි මේගොල්ලෝ පාලකයෝ විදිහට VIP විදිහට හිටිට කමන්නේ නැහැ. පොඩ්ඩක් කිම chance එකක් ඕන රටක තියෙනවානේ. එතකොට මේගොල්ලෝ විතරක් මේ රටේ ඉන්න අපිත් එක්ක. ඔව්. එවනම් අපි රට ආදරේ කියන්නේ කොහොමද? ඔය රාජපක්ෂලා
රාජපක්ෂලා ආදරේ නම් ඇයි චන්ද්‍රද මේ මොනවාද මේ දිත්තපුර වැසි ආය කයින් කරන්නේ කියලා මේ රටේ මිනිස්සු කෑගේ අනිත් කට්ටිය එහෙම නැයි අපි ලංකාවෙන්න බෑයි පුජ්‍යලයා අනිවා ඔබ ඕනම් ප්‍රශ්නයක් අහන්න මගේ අනිවා අනිවා එතකොට දැන් කලාකරුවා අපි දකින්න කලාකරු සුළු පිරිසක් මෙතෙන් ලැබිලා තියෙනවා ඔව් ඊට පිරිසක් නේ විශාල පිරිසක් ආවා ඔව් ආවේ සුළු කියන අනිත් කොටස ඉන්නවනේ ඒ කොටස ඒගොල්ලෝ නියපෙන්නේ නැහැ මම නම් කියන්නේ නැහැ මම නම් කියන්නේ නැහැ හේතුව මම පුංචි කලාකාරයෙක් වුණා කලාකාරයෙක් නේ මම කපන්නේ නැහැ එතකොට දුහාම්තුරුන්ට රජපක්ෂල සම්බන්ධයි කියපු කලාකාරයෙක් ඉන්නවනේ ඈ එතකොට මොකද්ද කියන්නේ ති මම නම කියන්නේ නැහැ ඔව් ඔබ මාතේ තර්ක කරනවද ඇයි එහෙම කියන්නේ හේතුව එතකොට මේ වුන් මේ මේ ජාතික වීරයන්වත් මේ දේශපාලකයන් නතු කරා ඒ කියන්නේ සමාන කරා එතකොට අපි දකිනවා මෙතනත් මේ ජාතික වීරයන් තමයි ඇත්තටම මේ භූමිය රැඳී සිටින්නේ ඇත්තටම කවුද ජාතික වීරෝ ඒ දේශපාලකයෝද නැත්නම් ඇත්තටම භූමිය රැඩ කරන ජාතික වීරයා කියන්නේ හදවතින්ම තමන්ගේ භූමියට ආදරේ නැ ඒගොල්ලෝ තමයි ජාතික වීරයෝ මේගොල්ලෝ හදවතින් මේ ආදරේ මේගොල්ලෝ පිටරට ජීවත් වෙන ලංකාව ව්‍යාපාර කරන්නේ लंका